අයිබෝවන් සියලු දෙනාටම මම අද ඔබත් එක්ක කතා කරන්නේ ඔයගොල්ලෝගේ දරුවෝ ගැන. ඉතින් අපේ අම්මා තාත්තා වැඩිහිටියන් මේ අපි සියලු දෙනාම මේ හැම දෙයක්ම කරන්නේ දුක් විඳින්නේ අපේ දරුවන් වෙනුවෙන්. දරුවන් සමාජය ඇතුලේ යහපත් අන්දමින් ගොඩනගන්න, හොඳ පෞරුෂ ගොඩනගන්න, හොඳට උගන්වන්න, හොඳ රැකියාවන් කරා යවන්න. මේ හැම දෙයක් වෙනුවෙන්ම තමයි අපි මේ සියලු දුක්ඛන්දරවල් උහුලන්නේ. ඉතල් වගේ හදන මේ දරුවන්ට කරදරයක් වුණොත් අපිට කොච්චර අමාරුයිද දරා ගන්න. දැන් මිය යාමක් කියන එක නම් කොහොමවත් අමාරුයි දරා ගන්න. හැබැයි මිය ගියාට පස්සේ දරුවා අපිට නැහැ. හැබැයි ජීවත් වෙලා ඉන්නකොටත් ඕන්ට යම් අතවර ලිංගික අපචාර යම් එයාව අවභාවිතා කිරීම ඒ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි කොහොමද හඳුනගන්නේ ඒ දරුවට මේ වගේ ගැටලුවකට මුහුණ දෙන්න සිද්ධ වෙලා කියලා? ඒක ලොකු ගැටලුවක් නේද අපිට. ළමයින්ට යම් අතවර වෙන්න පුළුවන්. හැබැයි ඒගොල්ලෝ කියනවාද අපිට? නෑ. බියවද්දා ගැනීම තුල තමයි මේ දේවල් සිද්ධ කරන්නේ ගොඩක් අය. මම විශේෂයෙන්ම මෙතනදී අවධාරණ කරනවා ඇත්තටම අපේ සමාජය ඇතුලේ අපේ දරුවන් යම් කරදර වලට ලිංගික අතවර ළමා අපචාර මේ ආදී ගණේ දේවල් වලට ලක් වෙන්නේ අපි දන්නම කියන අය අතේ. අපේ පවුලෙම කෙනෙක් වෙන්න පුළුවන්. එක්කෝ අපේ ගෙදරට උගන්වන්න එන කෙනෙක්. එක්කෝ අපේ ගෙදර වැඩට සහායට ඉන්න කෙනෙක්. එහෙමත් නැත්නම් ළඟම ඥාතියෙක්. ඒ වගේම අසල්වාසී යම් තනතුරු දරන අය, අපි විශ්වාස කරන අය, අපිට සමීප අය තමයි මේ නියදියේ ඉන්නේ. අපි මේක අධ්‍යයනය කරලා බැලුවම. ඉතින් ඇත්තටම ළමා අපචාර සිද්ධ කරන පුද්ගලයන්ගේ මනෝභාවය හරි වෙනස්. ඒගොල්ලෝ හීනමානෙන් පෙළෙන පුද්ගලයෝ. ඒගොල්ලෝ වැඩිහිටි කාන්තාවන් යොදා ගැනීම වෙනුවට පොඩි දරුවන් තමයි තමන්ගේ ලිංගික තෘප්තිය උදෙසා යොදාගන්නේ. මේකේ ලිංගික අපචාර, ලිංගික හිංසන, ලිංගික අතවර, බරපතල ගණන් ලිංගික අපචාර මේ අනාදි වශයෙන් ගත්තම නීති ශාස්ත්‍රය තුළ විවිධාකාර වචන වලින් මේක ගැන සඳහන් වෙනවා. මම මේක එකිනෙකට විග්‍රහ කරන්න යන්නේ නැහැ. මම මෙතෙන්දි සඳහන් කරන්නේ අපේ දරුවන් පොදුවේ යම්කිසි ලිංගික අතවරයකට ලක් වුණාම අපි කොහොමද ඒක හඳුනගන්නේ? ඕන් තුලින් පෙන්නන මොනවද ලක්ෂණ? කොහොමද අපි මේක වළක්වගන්නේ? කාටද කියන්න ඕනේ? මොන සේවාවන්ට ලබා ගන්න ඕනේ? මේ වගේ සරල දෙයක් තමයි මම මනෝවිද්‍යා උපදේශකවරියක් විදියට මෙතෙන්දි පැහැදිලි කරන්නේ. ඉතින් මම මුලින්ම අපි දන්නා දුන්න අය අතින් තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ අපේ දරුවන්ට. ඉතින් ඒ අය දරුවන්ගේ විශ්වාසය දිනාගෙන මොන හරි තෑගි භෝග තියලා හිත සතුටු කරවලා ඉතින් මේ දේවල් සිද්ධ කරනවා ඒගොල්ලෝ. හැබැයි කාලයක් යනකොට තමයි අපිට අවබෝධ වෙන්නේ දරුවගේ මොකක් හරි වෙනසක් තියෙනවා කියලා. මේ දේවල් අපිට හඳුනා ගන්න වෙන්නේ දරුවගේ කටින් නෙවෙයි. කටින් කියන්නේ නෑ යා. එක්ක බය වෙලා, එක්ක ඒ කෙනාට කැමති. එහෙමත් නැත්නම් ඒ ලිංගික දේවල් වලට දරුවා ඇබ්බැහි වෙලා. හරිද? මේ වගේ යම් කාරණා නිසා ඒ දරුවන්ගෙන් මේක එළිදරව් කරගන්න බෑ. දරුවෙක් කියන්නේ කවුද කියන වයස් කාණ්ඩය ඔබ දන්නවනේ නේද? අවුරුදු 16ට අඩු අය තමයි දරුවෝ කියලා අදහස් කරන්නේ. ඒක ගැඹුරු පිරිමි ભેදයක් නෑ. ගැඹුරු ළමයි තුතක් රැක ගන්න ඕන, පිරිමි දරුවෝත් රැක ගන්න ඕන. මේ දෙගොල්ලන්ම සමාජය ඇතුළේ අනාරක්ෂිතයි. ඔබ දන්නවා සමාජය ඇතුළේ ගොඩනැගී තියෙන වර්තමාන තත්ත්වය දිහා බැලුවම අපි හැමෝම ළමයි, තරුණ, මහලු ભેදයක් නැහැ, ස්ත්‍රී පුරුෂ කියලා ભેදයක් නැහැ. අපි හැමදෙනාම මේවයි ගොදුරු වෙලා තියෙන්නේ. ගොදුරු වෙන්නට තමයි යන්නේ. වැඩිහිටියන්ට යමක් හිතන්න පුළුවන්. හැබැයි දරුවන්ට හිතන්න බෑනේ. ඒ නිසා අපි හැමතිස්සෙම ඒගොල්ලෝ අධීක්ෂණය කරගෙන මඟ පෙන්නගෙන ඒගොල්ලෝගේ දිහා ඇහැ ගහගෙන තමයි අපිට ඉන්න වෙලා තියෙන්නේ. මේක මහා විවෘත සමාජයක්. ඒගොල්ලෝ ආශ්‍රය කරන්නේ කවුද? කොච්චර දුරට සමාජයට විවෘත වෙනවද? ඒ වගේ විශේෂයෙන් ස්මාර්ට් ජාකම් දුරකථන මේ අනාදී දේවල් නිසා අපි ලොකු ප්‍රශ්නකට වැදගත් වෙනවා. ඒත් එක්කම ද්‍රව්‍ය, මද්දියර පානය කරන දේවල්, තවත් මත් වෙන්න ගන්න දේවල්. ඉතින් මේ වගේ දේවල් එක්ක විශාල ප්‍රශ්නක ඉන්නේ. ඉතින්
මේ වගේ අතවරයක් වුණාද කියන එක බලා ගන්න පුළුවන් වෙන්නේ මම කලින් කිව්ව විදිහට ඔවුන්ගේ හැසිරීම. ඔබගේ දරුවා වෙනදා හරි සතුටින් හරි ක්‍රියාශීලීව ඉස්කෝලේ වැඩ කරගෙන දෙතර දොරේ අයත් එක්ක කතා බහ කරලා සමාජශීලීව හිටිය දරුවා දැන් එකපාරටම කොන් වෙනවනම් අපිට මුණ දෙන්නේ නැත්තම් සමාජයට යන්නේ නැත්තම් කොටින්ම යාගේ මූඩ් එකෙන්ම භයංකර ස්වරූපයක් බයක් හැමතිස්සෙම චකිතකින් නම් ඉන්නේ මේ ගැන ඔබ සැලකිලිමත් වෙන්න. ඒ වගේම වෙනද ඉස්කෝලේ ගිය දරුවා දැන් ඉස්කෝලේම ප්‍රතික්ෂේප කරනවා නම් බලන්න මොකක්ද ඉෂුව එක. ඉතින්දී එයාට වෙච්ච අතවරයක් වෙන්න පුළුවන්. එක් අතවරයකට ලක් වෙන්න ගිහිල්ලා. එහෙමත් නැත්නම් වැඩිහිටියන්ගේ ලිංගික අවයව බෙදලා. එහෙමත් නැත්නම් වෙනත් ඇගේ ලිංගික චාරාවක් දැකලා. ඊටත් ආත්පසම වෙනස්. ඒ වගේම ගුරුවරයා බැනලා. එහෙමත් නැත්නම් විෂය කරුණු අමාරුයි. ඒ නැත්නම් එයාට මොන හරි මනෝව්‍යාධි තත්ත්වයක් තියෙනවා. එක්ක පවුලේ ප්‍රශ්නයක් නිසා එයාගේ මොන හරි මානසික ගැටලු තියෙනවා. මේ නිසා මොන හරි හේතුවක් මත ඒ දරුවෝ ඉස්කෝලේ ප්‍රතික්ෂේප කරනවා. මෙතෙන්දී අපි ලිංගික අතවර කියන එක ගැන කතා කරේ. දරුවගේ කෑම බීම කොහොමද? එයාගේ නිින්ද කොහොමද? එයා නිදා ගන්න නැද්ද? ඔයා ඉවිකම් කරලා බලන්න. එයා තනියෙන් කාමරයක ඉන්නේ. එයා නිදිනවද? කල්පනා කරනවද? නැත්නම් ෆෝන් එක ඔබ ඒක නිකන් පරිශීලනය කරගෙන ඉන්නවද? මේවා ගැන අවධානයෙන් ඉන්න. ඒ වගේම ඒ වගේ දරුවන්ට රාත්‍රී කාලෙදී මුත්‍රා පහ වෙනවා නම් මේක විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. මේකට මනෝ ප්‍රතිකාර අවශ්‍යයි. ඒ දරුවට අහුම්කම් දීම තුළින්ම යම්කිසි කාලයක් තුළ ඒ ගැටලුව සමනය කරගන්න පුළුවන්. මෙතෙන්දී ඔහු පත්වෙච්ච බියක් වෙන්න පුළුවන්. ඔහු දැකපු දෙයක් වෙන්න පුළුවන්. කොටින්ම තමන් අකමැති දෙයක් සිද්ධ වුණාම තමයි මෙහෙම චර්යාවන් වෙන්නේ. මේ වගේ ඇඳේදී මුත්‍රා කිරීම රාත්‍රී කාලෙදී මේක වැඩි හිටියන් අතර පවා තියෙනවා. විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් හම්බෙලා තියෙනවා අපිට ඒ වගේ පොඩි දරුවෝ ඉන්නවා. මෙහෙම දේවල් වෙනවා නම් ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ. මම කලින් කිව්ව චර්යාවක් තමයි මේ දරුවන්ගේ අපිට බලන්න වෙන වෙනස්කම්. බිය වෙලා නම් තැති අරගෙන නම් හැමතිස්සෙම සැකෙන් නම් බලන්නේ. අනිත් අයත් එක්ක කතා බහට යන්නේ නැත්නම් ඒ වගේම සමහරක් චිත්‍රපටි වෙන්න පුළුවන් සමහරක් කතා මොන හරි දකිනකොට සංකේතාත්මකව එයා බය වෙනවා. අපි හිතමු එයාට අතවරේ වෙන්නේ රැවුලක් තියෙන කළු මහත කෙනෙක් අතේ කියලා. ඒ වගේ කෙනෙක් චිත්‍රපටයක හරි කතාවක හරි ඉන්නවා දැක්කොත් මෙන්න තැති ගන්නවා. එතනින් අහකට යනවා. ඉවත් වෙනවා. ඒ වගේ දේවල් තියෙනවා නම් ඔබ සැලකිලිමත් වෙන්න. ඇත්තටම අපි වැඩිහිටියන් වන අපි අතේ තමයි වගකීම තියෙන්නේ දරුවාගේ හැසිරීම නිරීක්ෂණය කරන්න. ඔයාට දරුවන්ට නෙමෙයි තමගේ සහපෝෂයාට බිරිඳට ඒ වගේම තමන් ආශ්‍රය කරන යාළු මිත්‍රයන්ට තමන් වැඩ කරන තැන අයගේ එයා සතුටින්ද ඉන්නේ නැත්නම් දුකෙන්ද විෂාද මට්ටමකද ඉන්නේ ජීවිතේ එපා වෙලාද කියන වගේ දේවල් දැනගන්න පුළුවන්. එයාලව දැන් පොඩ්ඩක් ටච් එකේ ආදරෙන් ඉන්න. ඔයාලට පුළුවන් උදේට අහන්න දරුවෙක් දෙන්න පුතේ ඔයාට හොඳට නිින්ද ගියාද? එයා කීයටද නිදිය ගත්තේ? ඔක හරි සරල ප්‍රශ්නයක්. නිින්ද ගැන අහන්න පුළුවන්. කෑම ගැන අහන්න පුළුවන්. තමගේ වැඩපොලේ වෙන්න පුළුවන්. අහන්න. ඔයාට නිින්ද ගියාද? ඔන්න නිින්ද කියන්නේ ප්‍රධානම කාරණයක්. අපේ කායික මානසික සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කරනකොට ඊට පස්සේ දරුවන්ගේ හැසිරීම අධ්‍යයනය කරන්න. ඔයාත් එක්ක වෙන්න පුළුවන් නිදියන්නේ. නැත්තම් ස්වාධීනව වෙනත් කාමරයක සාලේ හරි කොහෙද වෙන්න පුළුවන් නිදියන්නේ. ඒ නිසා මේ කාරණා අධ්‍යයනය කරන්න. තවත් දරුවන් බියවත්වාගෙන මේව කරන්නේ. මේ අතවරයන් අපචාරයක් කරන්නේ. ඒ නිසා ඔබ ඒ දරුවන් ගැන අවධානයෙන් විමසලිමත්ව ඉන්න කෙනෙක් තමයි මම කියන්නේ. ඉතින් ඇත්තට මේ වගේ දෙයක් දැනගත්තොත් ඔබ තැති ගන්නව නේද? විශේෂයෙන් වැඩිහිටි පිරිමින්ගේ අතින් පොඩි පිරිමි දරුවන් අපචාර වලට ලක් වෙනවා. ලිංගික හිංසනයන්ට ලිංගික අතවර වලට ලක් වෙනවා. ඒ වගේම වැඩිහිටියන් අතින් පොඩි දූවරු හිංසනයන් වලට ලක් වෙනවා. අපි අත්විඳලා තියෙනවා. අපි ඉගෙන ගන්නෙද්දී අපිට පුහුණු වැඩසටහන් වලදී පවා අපිට පෙන්නලා තියෙනවා මේ කරුණු කාරණා. ඒකට වයස් කාණ්ඩයක් නැහැ. මාස කිහිපේ පොඩි දරුවෝ අතවරලට ලක් වෙච්ච අවස්ථාවලට උදාහරණ අපිට ගෙනහැර දක්වලා තියෙනවා මේ අවස්ථාවල. ඒ නිසා ඔබ මේ විශ්වාසය කියලා දෙයක් නැහැ මේ ලෝකේ. අපි හිතේ මවා ගන්න දේවල් නෙමෙයි විශ්වාසය ආදරය නේද? කෙනෙක්ව අපිව දැහැගන්න බොහොම පොඩි මොහොතයි ගත වෙන්නේ. ඔබ ඒකට පරිසරය හදන්න එපා. ඔබගේ දරුවන් ඔබ ඉඳවල යන්නේ කොහෙද? ඔබ හේන පිටියේ වැඩ කරනකොට ඒගොල්ලෝ රැඳෙන්නේ කොහෙද? තනියෙන්ද ඉන්නේ? රාත්‍රී කාලවල කොහොමද ගත කරන්නේ? ඒ දරුවන් ඉතින කාමරේ ජනෙල් කූරු නැද්ද? ඒකට ඉටිකොලද ගහලා තියෙන්නේ කාඩ්බෝඩ්ද? මේව සැලකිලිමත් වෙන්න ඕනේ.
අපි හිතන්නේ නැති පැතිකඩ ගොඩාක් තියෙනවා. අපේ දරුවෝ වැඩිහිටියෝ වුණාට පස්සේ ගොඩාක් ගැටලු පෙන්නුම් කරනවා මේ පොඩි කාලේදී වෙච්ච අතවර නිසා. ඒ ළමයි කවදාවත් අපිට කියන්නේ නැහැනේ. ඒ නිසා ඔබ චර්යාත්මකව තමයි මේක බලන්න ඕනේ. ඉතින් අපි දැන් බලමු මෙහෙම දරුවෙක් අතවරයකට ලිංගික හිංසනයකට මුහුණ දුන්නොත් මොකක්ද වෙන්නේ? මේගොල්ලෝගේ අධ්‍යාපන කටයුතු කඩාකප්පල් වෙන්න පුළුවන්. ඉස්කෝල ගමන නතර කරනවා. යාට තේරෙන වයසට එනකොට සමස්ත සමාජයක් ගැන වෛරයක් ඇති වෙනවා. ඒගොල්ලෝ පස්සේ කාලෙක එහෙම කරන පුද්ගලයන් බවට පත් වෙන්න පුළුවන්. මොකද මට එහෙම වුණා නම් ඇයි මමත් එහෙම ඒ දේ කරන්න ඕනේ කියලා මිනිස්සුගෙන් පලි ගන්න පුළුවන්. එතකොට සමාජ විරෝධී පෞරුෂයන් තමයි ගොඩ නැගෙන්නේ. ඒත් එක්කම මනෝව්‍යාධි මානසික රෝගී තත්ත්වයන් වලට මේ දරුවන්ට යොමු වෙන්න පුළුවන්. වෙන හොදින් ඉගෙනගත්තු දරුවා පසු කාලීනව මේ නිසා තමන්ගේ හිතේ ඇති වෙන බය, චකිතය, විශ්වාසය පළදවීම, ආත්මගරුත්වය නැති මේ වගේ දේවල් නිසා අධ්‍යාපනය කඩාකප්පල් කරගන්න පුළුවන්. ඒ නිසා මෙතෙන්දී ඔබ මේ දේ හඳුනාගත්තොත් කවුරු හරි කම්ප්ලේන්ට් කරොත් නීතිය රැහැනට යනවා අනිවාර්යෙන්ම. ඒ අදාළ කෙනා අත්අඩංගුවට ගන්නවා. අවුරුද්දාසකට දරුවෙක්ට නම් මේක සිද්ධ වෙන්නේ. ඔබ මේක දැනුවත් භාවය තියෙනවා. හැබැයි නීතිය දන්නේ නැහැ. ඒක තව කෙනෙක්ගෙන් සංගවලා තියාගන්න පුළුවන්ද බැරිද කියන එක ඔබ තමයි තීරණය කරන්නේ. හැබැයි ඔබ දරුවාගේ ජීවිතය ගැන හිතන්න ඕන. ඒ නිසා මේ වගේ ප්‍රශ්නවලදී හරි සුදුසු කල්ලා මනෝවිද්‍යා උපදේශකවරු ගාවට යොමු වෙන්න. එහෙමත් නැත්නම් මනෝවෛද්‍යවරු ගාවට යොමු වෙන්න. මේක අත්විඳපු කෙනා තමයි මේකේ අපහසුතාවය දන්නේ. මේ මම අත්විඳලා තියෙනවා, මට කියලා තියෙනවා තමන්ගේ තාත්තලා, තමන්ගේ සහෝදරයෝ තමන්ව දූෂණය කරපු අවස්ථා ගැන දරුවන්, ඒ වගේම වැඩිහිටි පිරිමි අය විසින් පොඩි පිරිමි ළමයිව අතවරවලට බරපතල ලිංගික අපයෝජනයන් වලට යොමු කරපු අවස්ථා. ඉතින් ඒ දරුවන්ව අපේ විසින් නිතර විපරම් කරන්න ඕන. මෙයාගේ අධ්‍යාපනය ගැන සොයා බලන්න ඕන. කොටින්ම මෙයාට විශ්වාසය ඇති වෙන විදිහට වටපිටාව හදන්න ඕන. අන්තර්බුද්ධ සම්බන්ධතා දියුණු කරන්න ඕන. එහෙම නැත්නම් මේ අනිවාර්යයෙන්ම ගොඩ නැගෙන්නේ සමාජයට වැඩිහිටියන්ට වෛර කරන අය. ඒ නිසා ඔබේ දරුවා රැකගැනීමේ වගකීම තියෙන්නේ ඔබට නිසා සමාජයට නෙවෙයි. සමාජයට එහෙම උනන්දුවකුත් නැහැ. බොරුවට ළමයි වෙනුවෙන් ළමා නිවාස දාගෙන ළමයි නිවාසිකම් ගැන කතා කරන මිනිස්සු මේ දේවල් වල නිරත වෙන අවස්ථා අපි උදාහරණ දෙකක් තියෙනවා. ඒ නිසා දෙමව්පියනේ ආදරයෙන් ඉල්ලා සිටිනවා. තමන්ගේ දරුවන්ට සුරක්ෂිත පරිසරයක් හදන්න ගෙදර දොරේ. ඔබ අම්මා තාත්තා සාම්පූර්ෂ බෙදලා රණ්ඩු වෙනවා නම් අනිවාර්යෙන්ම ඒක දරුවට බලපානවා. ඒ ඔයාලගේ ලිංගික ක්‍රියාකාරකම් දරුවෝ දැක්කොත් ඒ තුලම ඒ දරුවන් අපචාර වලට ලක් වෙනවා. ඒ වගේම උන්ට ඒ තුල ආශාවක් ඇති වෙන්න පුළුවන්. ඔවුන් ඒ දේවල් තව අයට කරනවා. පෙර පාසල්වල අපේ ගුරු මහත්මියන් ඉන්නවා. ඒගොල්ලෝ අපිට පැහැදිලි කරලා තියෙනවා දරුවන් මේ පෙර පාසලට ඇවිල්ලා දෙමව්පියන්ගේ ක්‍රියාකාරකම්, වැඩිහිටියන්ගේ ක්‍රියාකාරකම් පන්ති කාමරය තුලදී නිරූපණය කරපු අවස්ථා. ඒ නිසා මේ සම්බන්ධයෙන් සැලකිලිමත් වෙන්න ඕනි. දරුවන් තමයි සමාජයක ප්‍රධානම මූලිකම ඒකකය. මෙයාලගෙන් තමයි වැඩිහිටියන් බවට පත් වෙලා සමස්ත සමාජයක් ගොඩ නැගෙන්නේ. ඉතින් අනාගතයේදී හරි පෞරුෂයක් ගොඩනගා ගන්න ඕනි නම් හරියට දරුවෝ හදා ගන්න ඕනි. එයාට ගුණධර්ම ටිකක් කියලා දෙන්න ඕනි. සෞඛ්‍යමත් විදියට මේ ප්‍රජන සෞඛ්‍ය ගැන දැනුමක් දෙන්න ඕනි. මිනිසුන්ගේ ග්‍රහණයට හසු වෙන්නේ නැතුව, තව කෙනෙක්ගේ ගොදුරක් වෙන්නේ නැතුව තමන් කොහොමද හැඩ ගැහෙන්නේ, ජීවත් වෙන්නේ, අඳින්නේ, විලාසිතා කරන්නේ, කතා බහ කරන්නේ, මේ සියලු දේ උගන්වන්න ඕනේ. මොකද විවෘත පරිසරයක තමයි අපි එදිනෙදා ජීවත් වෙන්නේ. ඒ වගේම අන්තර්ජාලය ආශ්‍රිතව සිද්ධ වෙන ලොකු හැරස්මන්ට්ස්, ලොකු හිංසනයන්. ඒ නිසා මේ සම්බන්ධව ඔබත් දැනුවත් වෙන්න ඕනි, දරුවනුත් දැනුවත් කරන්න ඕන. නැත්නම් අනාගතයේදී ඔබට බලාපොරොත්තු වෙන්නේ යම් මනෝව්‍යාධීන්ගෙන් පෙළෙන, යම් ලිංගික ආබාධ වලින් පෙළෙන දරුවන්. ලිංගික ආබාධ ගැන තව දවසක දේශනයක් කරන්න. ඒ නිසා මේ සම්බන්ධයෙන් දැනුවත් වෙන්න කියන එක තමයි ඉල්ලා සිටින්නේ. අවශ්‍ය වෙලාවක මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කතා කරන්න. එහෙමත් නැත්නම් මොන හරි අදහස් දක්වන්න, ප්‍රශ්න දාන්න, ප්‍රශ්න නෝට් කරලා තියන්න, මම උත්තර දෙන්නම්. ආයිබෝන්. Thank you.